ලංකාවේ අඩුම ගානට දෙන දිගම සබ්මැරින් එක හොයාගෙන ඔන්න අපි ආවා ගායිස්. අඟල් 14ක් දිග මේක රුපියල් 600 වලට පාඩුයිද කියන්නකෝ. ඒ විතරක් නෙමෙයි, මෙතන රුපියල් 1000ට අඩුවෙන් සුපිරිම සුපිරි චීස් කොත්තු මික්ස් ෆ්‍රයිඩ් රයිස් එකක් එහෙමත් තියෙනවා. ආයෙත් නෑ පත සයිස් පෝෂන් එකක් තමයි දෙන්නේ. ස්ට්‍රීට් ෆුඩ් වලට කැමති ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම එන්න ඕන තැනක් තමයි මේක. අද අපි ආවේ සිංගි හබ් එකට. කොළොන්නාවේ කාගිල්ස් ෆුඩ් සිටි එක ගාවෙන් IDH පැත්තට මීටර් 400ක් යද්දි දකුණු පැත්තේ තමයි මේක තියෙන්නේ. අපේ වීඩියෝස් හැමදාම බලන හිතවත් ජගත් සිංහ අයියා තමයි අපිට මේ ලොකේෂන් එක ගැන විස්තර කිව්වේ. අපි මුලින්ම ගත්තේ මේගොල්ලන්ගේ රුපියල් 890ට දෙන චිකන් චීස් කොත්තු එක. අම්මෝ මචං මේ චීස් කොත්තු එක නම් සුපිරියක්. 890ට මේක නම් පට්ටම වාසි. හොඳට චිකන් ඇන්ඩ් චීස් දාලා තමයි මේ කොත්තු එක ගහලා තියෙන්නේ. අඩු ගානට ලංකාවේ තියෙන පට්ටම චීස් කොත්තුවක් තමයි මේක. ඊට පස්සේ මේ හදන්නේ සිංගි හබ් එකේ 14 inches submarine එක. අපි ගත්තේ තන්දුරි චිකන් එකයි මික්ස් එකයි. මික්ස් එකට තන්දුරි, ප්‍රෝන්ස්, ක්‍රිස්පි චිකන් කියන ෆ්ලේවර්ස් තුනම ඇඩ් වෙනවා. හිතා ගන්න පුළුවන්ද මේ 14 inches sub එකක් රුපියල් 690ක් විතරයි වෙන්නේ. තව මෙතන තියෙනවා 990ට සබ්මැරින් තුනක් දෙන කොම්බෝ ඔෆර් එකක්. ඒකත් මාරම වාසි. ෆ්ලේවර්ස් තුනකින් තමයි මේ සබ්මැරින් ලැබෙන්නේ. අපි ගත්තේ ක්‍රිස්පි චිකන් එකයි, තන්දුරි චිකන් එකයි, චිලි චිකන් එකයි. මේ චීසි ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් පෝෂන් එකත් රුපියල් 399ක් විතරයි. පට්ට. ඒතර මේ තමයි 1900 තියෙන සිංගි හබ් මික්ස් කොම්බෝ එක. මේකට ක්ලබ් සෑන්ඩ්විච් දෙකයි, ක්‍රිස්පි බර්ගර්ස් දෙකයි, ජම්බෝ හොට් ඩොග්ස් දෙකයි ලැබෙනවා. අපි මේ මීල් එක අපේ ජගත් අයියත් එක්ක ෂෙයා කරගත්තා. ඇත්තටම කියන්න ඕනේ මේ හැම අයිටම් එකටම හොඳ ෆිලිංස් දාලා තමයි හදලා තියෙන්නේ. මේක ස්ට්‍රීට් ෆුඩ් ප්ලේස් එකක් වුණාට සිංගි හබ් එකේ හොඳ ක්වොලිටි එකට මේවා දෙනවා. මෙතන 4-5 දෙනෙක්ට ඇති වෙන්න මික්ස් රයිස් එකයි චිකන් කොත්තු සවානුකුයි තියෙන නිසා අපි ඒකත් ගත්ත try කරන්න. තව පොඩි දෙයක් ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ. සිංගි හබ් එකේ Tuesday closed. මෙතන ඔයගොල්ලන්ට පාරේ තියාගෙනම ෂේප් එකේ කන්න පුළුවන් විදිහට ටේබල් ඇන්ඩ් පොඩි ස්ටූල්ස් කීපයක් තමයි තියෙන්නේ. මේ සවාන් දෙකත් සුපිරියක් තමයි. හොඳට චිකන්, ප්‍රෝන්ස්, ෆිෂ්, සොසේජ් එහෙම දාලා තමයි මේ රයිස් එක හදලා තියෙන්නේ. කොත්තුවට on the top තමයි චිකන් එක එන්නේ. එහෙනම් ඉතින් ස්ට්‍රීට් ෆුඩ් වයිබ් එක අඩු ගානට සුපිරි කෑම එක try කරලා බලන්න. එන්න කොළොන්නාවේ සිංගි හබ් එකට. අමතක වෙන්න කලින් දැන්ම මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. ජය වේවා.